අයිබෝවන් වාසනාවන් හැමෝටම එකෙම ජය වෙන්න ඕන සුබ වෙන්න ඕන මේ දවස්වල පරිස්සම් වෙලා ඉන්න ඕන හොඳයි මේ මේ දවස්වල හැමෝගෙම ආදරය දිනාගත්ත තමන්ගේ ජනප්‍රියභාවය එක හා සමානව හැමදාමත් ආරක්ෂා කරගන්න පුළුවන්කම තියෙන බොහොම දක්ෂ ලස්සන ආදරය කරන රංගන ශිල්පිනියක් මම මේක කාගෙන දියන්නේ මම නේ ලෝචනා ඉමාෂි අයිබෝවන් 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 ෂා මම හොඳින් මේ මම මෙහෙම පටන් ගන්න කතාව. දැන් ඔයාගේ කඩර බ්‍රේක් නෑ කියලා හැමෝම කියනවා. හැමෝම කියනවනේ ඉතින් පිළිගන්න ඕනේ නේද? දැන් හැමෝම කියන එක අපි පිළිගමු. එහෙනම් බ්‍රේක් නෑ තමයි. මටත් අපි ගෙදරින් හරියට බහින දෙයක් තමයි කියවනෝ හොයේ ඔහේ හිතන එක හැමදේම කියනවා. වාසියටත් ඒක වෙලා තියෙනවා. අවාසියටත් වෙලා තියෙනවා. බ්‍රේක් නෑ ඇත්තටම. වටේ පිටේ ඉන්න කට්ටිය දන්නෝ අනිවාර්ය ලෝචනා ගෙදර ඉන්න උනා මේ මොකද හතර වටේරම hina වෙන සද්ද ඇහෙනවා. ඕම්මෝ කම්ප්ලේන්ස් හැමදාම මේ අර මේ නිකන් ගල් ගහනවා වගේ සද්ද ඇහෙනවා. හූ තියෙනවා ඇහෙනවා. කවුරු හරි මරලා දානවා වගේ නිකන් කියලා හිතනවා. අපේ තාත්තා කැමැතිම නැත්තේ අපේ මගේ hina කියන ඊයේ ඔය කැත්ත හිනාව මොකද්ද ඔය කියලා අහනවා. ඒ තරමටම කැතයි. මේ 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 වැඩිය Facebook එතකොට Facebook නම් ඉන්නව. මේ පරණ ෆොටෝස් ඇහෙන අප්ලෝඩ් කරන මේ දවස්වලනේ. මොකද අපි එන්නෙන්න තරුණ වෙනව නෙවෙයිනේ වයසට යනවනේ. එතකොට තරුණ ෆොටෝස් අප්ලෝඩ් කරනවා. ඒක තමයි අපේ රස. හැබැයි මේ TikTok ගැන නම් වැඩිය දන්නේ නැහැ වගේ මට හිතෙනවා නිකන්. දන්නේ නැහැ. මේ අලුත් දේවල් කිසිම දෙයක් දන්නේ නැහැ. කාට හරි කාගනක් දීලා මේක පොඩක් කරගෙන යන්න කියලා තමයි මම දැන් මේ කරන්න කියලා හිතාගෙන ඉන්නේ. ඔය වැඩිය ඒ දේවල් දන්නේ නැහැ. කීයක් හරි දීලා? කීයක් හරි දීලා මේක කරගෙන යන්න කියලා තමයි කියන්නේ හිතාගෙන ඉන්නේ. මම වැඩිය බාර ගන්නද? ඔයාට කරන්න පුළුවන් නම් වැඩේ බාරගෙන හැබැයි වාට නම් සත පහක්වත් දෙන්නේ නැහැ. යාළුවන්ට දෙන්න අවශ්‍යතාවයක් නැහැ. ශ්‍රේත්‍රේ කීයක් හරි ගන්න බෑද මට ඒකට? මම කරලා දෙල මම සල්ලි දෙන්නත් දොලා. හොඳයි ඒකත් හොඳයි ඒකත් හොඳයි. හරි මේ ලෝචන මම කැමති දැනගන්න දැන් ශ්‍රේත්‍රේ ගත්තට පස්සේ ජනප්‍රියභාවය මිනිස්සුන්ට ගන්න පුළුවන් කොහොමද try කරලා ගන්න පුළුවන්. හැබැයි ජනප්‍රියභාවය ආරක්ෂා කරගන්න එක විදිහට තියාගන්න ඔයා මොනවද කරන්නේ? ඇත්තටම ඔයා කිව්වා වගේ ඩිලන් මේ ෆීල්ඩ් එකට එන්න ලේසි. හැබැයි මේ රැඳී ඉන්න තමයි අමාරු. ඒකට මම විශේෂයෙන් කියලා දෙයක් කරන්නේ නැහැ. ඇත්තටම මං ඉන්න විදියට ඉන්නවා. ඒක තමයි මගේ රහස. මං පොඩි කාලේ තමයි මේ ෆීල්ඩ් එකට ආවේ. එදා ඉඳන් අද වෙනකන් මං හිතන්නේ මට ප්‍රේක්ෂකයන්ගේ ආදරය අඩු වෙලත් නැහැ. මට එන ආරාධනා අඩු වෙලත් නැහැ. මං හිතන්නේ ඒක වාසනාවට වෙන දෙයක් වෙන්නේ නැති. රයිට් හොඳයි. මං හදිස්සියෙම ඔයාලට කියනවා පොඩි සින්දුක කොටසක් කියන්න කියලා. මොකද මන් දන්නවා ඔයාලට සින්දු කියන්න පුළුවන් කියලා. ඒලාට හදිස්සිය කිව්වේ බෑ. අභියෝගේ බාර ගන්න බෑ. අභියෝග බාර ගන්නවා ඉතින්. පොඩි කොටසක්. 1 2 3 කියවෙන්නේ නැහැ. 1 2 1 2 3. ඕක තමයි ඒ 1 2 තමයි. අනේ මතක් වෙන්නේ නැහැ නේ සින්දු මේ වෙලාවට. මොකද නිසන්සල සඳක් පැතුම් මල් ගොඩක් සුපිම්බර හදක් ළඟ සිත නැවතෙන හැඩක්. එහෙම නැවතෙන හැඩක් තියෙනවද කාගේ රීතක් ගාව ඔයි කියන්නේ? අයියයි දැන් මේ මං කසාද බැලලා ඉන්නේ එතන හිත නැවතිලා ඉවරයි. එතනින් එතනින් මේ බ්ලොක් කරලා තියෙන්නේ එතන. මෙහෙම උඩින් පයින් එනවා. ආයි මෙහෙම පල්ලෙහාට යනවා. කටින් රික්වෙස්ට් එන්නේ නැද්ද මේ දවස්වල? රික්වෙස්ට් කැනි ෆේස්බුක්ද? නෑ නෑ එහෙම නෙවෙයි ඉතින්. මම කිව්වේ නෑ නෑ මගේ බෝඩ් එක දැන් ගහලා ඉවරයි නේ මැරීඩ් කියලා. ඒකින්ද බෝඩ් එක දැක්කම මෙහෙම කට්ටිය හැරිලා යනවා. ප්‍රශ්නයක් නෑ. බෝඩ් එක ගලවපු දවසට සමහරකට ආයේ කටිය සද්දර කොල්ල බය වෙනවද දන්නේ? අනිවාර්යෙන් ඒ කාලේ ඉඳන් තිබ්බයි ප්‍රශ්නේ. ඒකනේ මම ප්‍රොපෝසල් එකකින් මැරි කරේ. කටේ සද්දර කට්ටිය බයයි. පොඩි කාලේ ක්ලාස් එකේදී ඉස්කෝලේදී සද්ද වැඩි කියලා ගුටි කරන්නේ නැති දවසක් කියන්නේ එහෙම. හොඳයි ලෝජනා මට මතක් වෙනවා මේ අපේ ෂා FM කූල් ස්පොට් ප්‍රෝග්‍රෑම් එකට ඔයා සම්බන්ධ වුණා. අපි Facebook live එකක් ආවා. ඔවුනා හැබැයි තරගෙත් තිබුණා. ඒකේ බොහොම ලස්සනට සාර්ථක ලෙස පරාදුණා. ඇත්තටම කූල් ස්පොට් ප්‍රෝග්‍රෑම් එක නම් ඇත්තටම හරි කැනේ මට කොහොමත් ඉතින් මට බ්‍රේක් නැහැ කියන කතාව ඔයගොල්ලොත් කිව්වනේ. ඉතින් අර මට හරි අමාරුයි එහෙම හිතලා බලලා කල්පනා කරලා ඔවුනා බෑ නොකිය කතා කරන්න හරි අමාරුයි. ඉතින් මම බැලුවා ජයග්‍රහණය කරන්න ඔයගොල්ලෝ චාන්ස් එක දුන්නේම නැහැ. ඔයා ඊට වඩා දක්ෂයිනේ ඒකට. මාව කපලම දැම්ම ඔයා හැබැයි. මන්නේ ජීවිතේට. අපි හැමදාම ආදරය කරන චරිතයක් ඉන්න බොහොම ස්තුතියි. හදිස්සිය සම්බන්ධ කරගත්තේ මේ විනාඩි කීපේ හරි අපිත් එක්ක මේ විදිහට සම්බන්ධ වෙලා කතා බහ කරන්න එකතු වුණාට බොහොම ස්තුතියි කියලා කියනවා. කරන කියන හැමදේම එකෙන්ම ඔයාලට ගොඩ යන්න සාර්ථක කරගන්න ශක්තිය ධෛර්ය ලැබේවා. හදවතින් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි ඔයාටත් එසේම වෙන්න ඕනේ. ෂා FM ආදරේ. බයි. ආදරේ. බයි.